ලස්සන කපල් එකක් අයිනේ ඉන්නවා. අපි චුට්ටක් යන් බලන්න. Excuse me. චුට්ටක් මං මැදට එන්නද? දෙන්නගේ මැදින් ඉඳගත්තා. හරි. කොහොමද? හොඳයි හොඳයි. ඔයාට කොහොමද? හොඳින් ඉන්නවා. ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් මේ? ලස්සනයි දෙන්න. ඔයා මෙයාට කවදා හරිම දවසක ජුවලරි එකක් අරන් දීලා තියෙනවද? ඔව්, අරන් දීලා තියෙනවා. සාමාන්‍යයෙන් කොහෙන්ද ඔයා ජුවලරි අරගන්නේ? සාමාන්‍යයෙන් ගන්නේ සරිතා ජුවලර්ස් වලින්. සරීටා එකෙන්ද ගන්නෙ ජුවලරිස්? මොනවද ඉතින් සරීටා එකෙන් ගත්ත ජුවලරි? සාමාන්‍ය ඉයරින්ග්ස් ඒ වගේ ඒවා අරන් දීලා තියෙනවා. කොච්චර හොඳ බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක්ද නේ ඔයාට හම්බෙලා ඉන්නවනේ. මොකද හිතෙන්නේ බොයිෆ්‍රෙන්ඩ් ගැන? ගොඩක් පස්සට තියාගෙන තියාගෙන. සරීටා එකෙන් ජුවලරිස් ගන්නවා කියන්නේ කොච්චරම සතුටක්ද? අපි චුට්ටක් බලමුද ඔයා ඒක ෆලෝ කරන් ඉන්නේ කියලා. ෆලෝ කරලා තියෙන්නේ අපේ කස්ටමර් කෙනෙක්. ඉතින් මෙයා හරියට උත්තරෙත් කිව්වනේ අපි ෆලෝ කරන් ඉන්නේ. මෙන්න අපේ ජුවලරි වවුචර් එක. රන් හා බැඳුණු නමක් තියෙනවා නම් සරීටා ජුවලරි තමයි. ඉතින් ඔයාට මොකද හිතෙන්නේ? ගොඩක් සතුටුයි ඔයාලා මේ කරපු මේකට. Thank you so much. ඔයාට මොකද හිතෙන්නේ? ඔන්න තව අරන් දෙන්න ඕනේ හරිද අපේ එකෙන්? Thank you gift එකට ගොඩක් සතුටුයි. ගොඩක් සතුටුයිලු. Thank you so much..